දෙවියන් හැර කියන්නට වෙන කෙනෙක් නැත. දෙවියනි, දෙවියන් හැර අපි අපේ දුක කාටනම් කියමුද? එම නිසා පිහිටක් පතාගෙන දෙවියන්ට අපි අපේ දුක මෙසේ කියමු. දහසක් පැතුම් පැතුවා අපි ඒ කාලේ, නින්දේ දුටු සිහිනයකි එය මේ කාලේ. කාලය ගෙවී යයි හිත හඬනාවේලේ, අපේ දුක කියමු දෙවියන් හට දේවාලේ. අහස උසට ජීවන මිල වැඩි වන්නේ, කොහොමද අපේ දිවි අපි ගැට ගහගන්නේ? කොයි කාටවත් නෑ අපේ දුක තේරෙන්නේ, මේ අවනඩුව කාටද අපි කියන්නේ? විෂ්ණු දෙවිඳුනේ අපේ දුක නිවන්නේ. එදිනෙදා වේල සරිකරගත් අපට, රැකියාවක් නැතිව පත්වී ඇත දුකට. හරියට කිරි ටිකක් නෑ අපේ දරු කැලට, මේ දුක කියන්නට කිසිවෙක් නෑ අපට. කඳ දෙවිඳුනේ පිහිටක් වනු මැන අපට. හරි හැටි ඉගෙනුමක් නෑ අපේ දරු කැලට, ටියුෂන් යවන්නට මුදලුත් නෑ අපට. හරි හැටි වේලවත් කන්නට නැති කලට, දුප්පත් දරුවන්ට යා හැකි වෙද පෙරට. සමන් දෙවිඳු පිහිටක් වනු මැන අපට. ඉන්ධන ගෑස් විදුලිය නැති යම් රටක, දියුණුව දකින්නට හැකි වෙද කිසි කලෙක? මේ මූලික උවමනාවත් නැති විටක, කාට කියම් රටවැසියන් විඳින දුක? පත්තිනි මවුනි පිහිටක් වනු දැක මෙදුක. නින්දට ගියත් නෑ කිසි නින්දක් එන්නේ, හෙට දිවි ගෙවෙන හැටි ගැනමයි සිහිවන්නේ. කොහොමද දරුවන්ගේ බඩ කට පුරවන්නේ? මේ ගැන හිත හිතා මුළු රැය ගත වෙන්නේ. කාළඟටද ගොසින් අපේ දුක පවසන්නේ, හතරවරම් දෙවියනේ පිහිටක් වන්නේ. සීවරම් දෙවියනේ පිහිටක් වන්නේ.
සිව්වරම් දෙවියනේ පිහිටක් වන්නේ